කොහොමද දාලට වෙනද වගේම ඔබ සියලු දෙනාම ඉතාමත් මාදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද ඔයා මාත් එක්ක අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් මාව subscribe කරන්න, ඒ වගේම ළඟම තියෙන bell button එකත් press කරන්න. අද මම ඔයාලට ඉන්දියානු කාන්තාවන් බොහෝමයකගේ රූ රහසක් ලෙස භාවිතා කරන ආයුර්වේදීය herbal oil එකක් වන කුම්කුමාදී තෛලය පිළිබඳව විස්තර කරන්න කැමතියි. මෙය ශාක, මල්, පළතුරු හා කිරිවලින් සැදි විශ්මිත ආයුර්වේද සුසංයෝගයක්. මේ ප්‍රධාන අමුද්‍රව්‍ය වන්නේ කුම්කුම රේණු හෙවත් saffron. Crocus sativus ලෙස හඳුන්වන මෙම මල ලෝකයේ මිල අධිකම මල් අතුරින් පස්වන ස්ථානය හිමි කර ගන්නවා. ඔබ දන්නවද saffron ග්‍රෑම් එකක් ලබා ගැනීමට මෙම මල් 150ක් පමණ අවශ්‍ය වෙනවා කියලා? ඒට හේතුව මෙම මලෙහි රේණු 3ක් පමණ ඇති නිසායි. මෙම saffron වලට ප්‍රතිඔක්සිකාර ගුණයකුත් අප සම පැහැපත් කිරීමේ සුවිශේෂී හැකියාවකුත් තියෙනවා. ඊට අමතරව මෙම කුම්කුමාදී තෙල්වල සුදු හඳුන්, රත් හඳුන්, මංජිස්තා, යස්ටි මදු හෙවත් ලිකොරයිස්, බ්ලූ ලෝටස් හෙවත් නිල් නෙළුම්, වෙටිවර්, ටර්මරික්, ආමන්ඩ් ඔයිල්, තල තෙල්, රෝස තෙල් වැනි ආයුර්වේදීය අමුද්‍රව්‍ය 20කට අධික ප්‍රමාණයක් ඇතුළත් වෙනවා. අපි බලමු මේ භාවිතා කරන ආකාරය. ඔබ වියලි හෝ සාමාන්‍ය සමක් හිමි කෙනෙක් නම් ඔබට පුළුවන් රාත්‍රී නිින්දට පෙර හොඳින් පිරිසිදු කරගත් මුහුණ මත මෙම තෙල් බිඳු 3ක හෝ 5ක පමණ ප්‍රමාණයක් ආලේප කර විනාඩි 5ක් පමණ හොඳින් මසාජ් කර කැමතිනම් රාත්‍රී පෝෂණ සත්කාරයක් ලෙස තිබෙන්නට හැර පසුදින උදෑසන ෆේස් වොෂ් එකක් භාවිතා කර ඉවත් කර ගන්න. ඔබට තියෙන්නේ ඔයිලි ස්කින් එකක් නම් මේ රාත්‍රී නිින්දට පෙර ආලේප කර විනාඩි 5ක් පමණ මසාජ් කර විනාඩි 20ක පමණ කාලයක් සම මත තිබෙන්නට හැර පසුව කොටන් පෑඩ් එකකින් පිස ගන්න පුළුවන්. කැමතිනම් ෆේස් වොෂ් එකක් භාවිතා කර ඉන්පසුව ඉවත් කර ගන්නත් පුළුවන්. මේ මසාජ් ඔයිල් එකක් වශයෙන්ම පමණක් නෙමෙයි අපිට ෆේස් පැක් එකක් ලෙසත් භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. මේ සඳහා මුල්තානි මිට්ටි හෙවත් ෆුලර්ස තේ හැඳි 2ක ප්‍රමාණයකුත් කුම්කුමාදී තෙල් තේ හැඳි 1ක් සහ රෝස වතුර තේ හැඳි 2ක් පමණගෙන හොඳින් මිශ්‍ර කර සම මත පැක් එකක් ලෙස ආලේප කර විනාඩි 20ක පමණ කාලයක් තිබෙන්නට හැර සෝදා හරින්න පුළුවන්. මේ දිනපතා භාවිතා කිරීම මගින් රුධිර ගමනාගමනය වැඩි වී සමේ නිරෝගී බව වැඩි කර ගැනීමට, සම අකලට වයසට යාමේ වේගය අඩු කර ගැනීමට, සමට ගෝල්ඩන් ග්ලෝ එකක් හෙවත් දිදුලන බවක් ලබා ගන්න, සමේ ඇති කුරුලෑ ආසාදන, ලප කැලල්, පිග්මන්ටේෂන්, මෙලාස්මා වැනි තත්ත්වයන් අවම කරගන්න බෙහෙවින්ම උපකාරී වෙනවා. ඒ වගේම පර්යේෂණ වලින් සනාථ වෙලා තියෙනවා මෙම කුම්කුමාදී තෛලය නැචරල් සන්ස්ක්‍රීන් එකක් ලෙසත් ක්‍රියා කරන බවට. අපි කවුරුත් ප්‍රිය කරන රන්වන් පැහැති දිදුලන සමක් ලබා ගැනීමට සිහින දකින ඔබ සියලු දෙනාටම මෙම කුම්කුමාදී තෛලය බෙහෙවින්ම උපකාරී වන බව නිසකෙන්ම කිව හැකියි. ශ්‍රී ලාංකීය අපිට වාස කුම්කුමාදී තෛලම එක පහසුවෙන්ම මිලදී ගන්න පුළුවන්. daras.lk වෙබ්සයිට් එකෙන් ඔබට ඔන්ලයින් මිලදී ගැනීමේ හැකියාවකුත් තියෙනවා. එහි මෙහි මිල ලෙස සඳහන් වෙන්නේ රුපියල් 1750. නැවතත් මම මතක් කරන්න කැමතියි මෙය ස්පොන්සර් වීඩියෝ එකක් නෙමෙයි. ඔබගේ පහසුව පිණිස තමයි මම මේ ලබා ගැනීමට හැකි ආකාරය පිළිබඳව ඔබව දැනුවත් කරේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම මම හිතනවා ඔයගොල්ලෝ මේ පාවිච්චි කරලා මෙහි ප්‍රතිඵල ලබා ගනී කියලා. ඉතින් තවත් දවසක මෙවැනි වීඩියෝ එකක් සමගින් ඉක්මනින්ම හමු වෙමු. බොහොම ස්තුතියි.